තියෙනවා. ගස් දෙකක් තියෙනවා. හරි හරි. ග්ලෝබ් එකක් තියෙනවා. ආ ග්ලෝබ් එකක් තියෙනවා. බුලටින් බෝඩ් එකක් තියෙනවා. හරි හරි. ඩ්‍රොයර්ස් එකක් තියෙනවා. ආහා. ෂෙල්ෆ් එකක් තියෙනවා. ෂෙල්ෆ් එකක් තියෙනවා. ෂෙල්ෆ් එකට සිංහලෙන් කියන්නේ මොකක්ද? කවුරු හරි දන්නවද? ෂෙල්ෆ් එකට? ආ රාක්කය. ඕකේ ඕකේ. හරි. ඉවරයිද? That's all? Is that all? ඔව්. ඔව්. හරි. නියමයි නියමයි. හොඳට කිව්වා. ටීචර් ඉන්නව. මේකේ ටීචර් ඉන්නවද? ඈෂ. නෑ. ආ මේකේ ටීචර් නෑ. ළමයි ඉන්නවා ටීචර් නෑ. හරි. So හොඳයි. if there's හොඳට no teacher, they could have a party. Ah, teacher have gone to a party. Okay. හරි. නියමයි. ඕකේ. කවුද ඊළඟට? My turn. ආ ඔව් හරි. ඕකේ විනෝර අත ඉස්සුවා. විනෝරට දෙමු චාන්ස් එක. Wait. හරි. පටන් ගන්න. Wait. මේක ස්කූල් එක. මේක ස්කූල් එක. මේ ක්ලාස් රූම් එක. ඕකේ ඕකේ. කමක් නෑ කමක් නෑ. Wait. So, Vinora, how to say wait in Sinhala? What? Wait in Sinhala? Wait, wait. You always tell wait, wait, wait. පොඩ්ඩක් ඉන්න. Wait. ඉන්න ඉන්න. පොඩ්ඩක් ඉන්න. හරි හරි හරි. Okay okay. You can continue. Um. Um. Wait. මේකේ කවුද ඉන්නේ? Wait, no, I got one. Books. Ah. Books යනවා. ආ books තියෙනවා නියමයි. Uh, ගස් දෙකයි තියෙනවා. ආ ගස් දෙකක් තියෙනවා. ගස් දෙකක් තියෙනවා නියමයි. Uh, wait. Chairs පහ Chairs ගොඩක් ඉන්න තියෙනවා. Chairs ගොඩක් තියෙනවා නියමයි. Uh, Where are the chairs? What, just wait. There's no chairs. Just wait. කවුද ඉන්නේ? කවුද ඉන්නේ? Wait. Okay. Boys. තුනයි. ආ බොයිස්ලා තුනයි. තව කවුද ඉන්නේ? Girls. ගර්ල්ස්ලා දෙකයි. ආ බොයිස්ලා තුන් දෙනයි ගර්ල්ස්ලා දෙන්නයි නයි. ඉන්නවා. ආහා. That's it. That's it. එච්චරයිද? Yeah. ආ හොඳයි හොඳයි. හොඳයි. Can I go to the Okay. washroom? Washroom? Okay. Go. ඉක්මනට ගිහින් එන්න. ඉක්මනට ගිහින් එන්න. Quickly. හරි. ඕකේ කවුද ඉන්නේ ඊළඟට? Came in. Came in. Oh. Where is this මල්ලි? Okay. Okay, came in. It's your ඔයාගේ වෙලාව. ඔයාගේ වෙලාව. Oh. Do I have to say what's under there? Yeah. Okay, you have to describe the picture. මොකද්ද මේ picture එක? Plant එකක් තියෙනවා. Earth එකක් තියෙනවා. Clock එකක් තියෙනවා. ආ. පොත් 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 ගොඩක් තියෙනවා. තියෙනවා. ළමයි shoes ඉන්නවා. ළමයි shoes දානවා. ගොඩක් desk තියෙනවා. ගොඩක් hair තියෙනවා. හ්ම්. හරි හරි. මේකේ කවුද ඉන්නේ? Kids. That's my tears. ළමයි. ආ, kids. ළමයි. ළමයි ඉන්නවා. නේද? Crying. ආ, ළමයි කී දෙනෙක් ඉන්නවද? Hi. ආ, පහයි. හරි හරි. තව මොනවද තියෙන්නේ? ටීචර් ඉන්නවද මේකේ? Teacher, what? Teacher ඉන්නවද? Teacher නෑ. Teacher නෑ. Nah. So while they wait for their teacher, they could have a party. ආ, ටීචර් පාටි එකට ගිහිල්ලාද? Yeah. හරි හරි හරි. තව එච්චරයිද? තව තියෙනවද? එච්චරයි එච්චරයි. එච්චරයි එච්චරයි. හරි හරි. නියමයි නියමයි. ඕකේ හරි. කෝ දුලිත කියන්න බලන්න. I just කියන්න බලන්න picture wait එක ගැන. until I gobble this up. Oh, keep it away, keep it away. ආ හරි. දුලිත මේක පන්තියක්. මේක මේක පන්තියක්. පන්තියක්. ආ නියමයි නියමයි. ළමයි පහක් ඉන්නවා. ළමයි පහක් ඉන්නවා. හ්ම් හ්ම් හ්ම්. තව? බොයිස්ලා දෙන්නෙක් ඉන්නවා. ආ බොයිස්ලා දෙන්නෙක් ඉන්නවා. Oh, is this? තව පුටු ගොඩක් තියෙනවා. ආ පුටු ගොඩක් තියෙනවා. ගර්ල්ස් දෙකක් තියෙනවා. තව ගර්ල්ස්ලා දෙන්නෙක් ඉන්නවා. Always with living things we don't use තියෙනවා. ඉන්නවා. හරිද? හරි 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 හරි. දුලිත කියන්න. තව තව ලොකු බෝලේ එකක් තියෙනවා. ලොකු බෝලේ. ලොකු බෝලයක් තියෙනවා. ලොකු තව මොනවද? ඔල් එක ඔරලෝසු එකක් තියෙනවා. ඔරලෝසු එකක් තියෙනවා. ඔරලෝසුවක් තියෙනවා. හරි. තව තව පොත් ෂෙල්ෆ් එකක් තියෙනවා. බුක් ෂෙල්ෆ්. පොත් ෂෙල්ෆ් එකක් තියෙනවා. ෂෙල්ෆ් එක සිංහලෙන් කියන්නේ කොහොමද? රාක්කය. ඔව්. පොත් රාක්කයක්. හරිද? හ්ම්. හරි. ඊළඟට තව මොනවද තියෙන්නේ? 23 පොත් පොත් තියෙනවා. මොකද්ද? 23 පොත් තියෙනවා. බුක් ෂෙල්ෆ් එකේ. 23? Yeah, 23. ආ ඔයා ගණන් කරාද? Did you count that? හරි හරි. පොත් 33ක් තියෙනවා. Is that you mean? Mm-hmm. ආහා හරි. තව මොනවද? තුනක් තියෙනවා. ආහා 23 23. හරි. තව මොනවද? තව එච්චරයි. කැලෙන්ඩර් එකක් තියෙනවා. කැලෙන්ඩර් එකක් තියෙනවා. හරි නියමයි. හ්ම්. හරිද? එච්චරයි. හරි හරි. ඔව්. හොඳයි කට්ටියම හොඳයි අද. නියමට කළා. හරි. අපි ටියුට් එකට යමු. සෙකන්ඩ් ඔප්ෂන් එක මොකක්ද? මම ලාස්ට් වීක් එකේ what is the second option? Second number. The next part is I have put the words that I have taught last week. Wait, this is the last week? No. I taught four words in last week. So I It's bring හොඳයි, those words ලස්සනයි, here also. නරකයි, Oh. කැමති. අන්න හරි. ඔව්. Oh, I already know, I already know, I already know. I had it written down in my book. මොකද්ද ඒ වචන හතර? හොඳයි. හොඳයි, ලස්සනයි, නරකයි, කැමති. Oh, I will come one by one, one by one. Okay. Start Honda with is Ashley. good. Honda is good. Naraka is Huh? bad. Lassana is beautiful, and Katha is ugly. ආ හරි.